ආයුබෝවන් සුබ දවසක්. හෙළසුව TV සමග එකතු වෙලා ඉන්න ඔබ සැම ඉතා ආදරයෙන් පිළිගන්නවා. ඔබ දන්නවාද වෛද්‍යවරුන් මේ වන විටත් අවධාරණය කරනවා සෑම වැඩිහිටියන් තුන්දෙනෙක්ගෙන් එක් අයෙකු අවිහිර වූ රුධිර නාලවලින් පෙළෙන බව. මේ සඳහා නවීන ජීවන රටාව සහ අහිතකර පුරුදු විශාල වශයෙන් බලපාන බව වෛද්‍යවරුන් තවදුරටත් පෙන්වා දී තිබෙනවා. ඉතින් අද ඔබට රැගෙන ආවේ බොහෝ ආයුර්වේද වෛද්‍යවරුන් නිර්දේශ කරන විස්මිත පානයන් දෙකක් ගැන. මේ සඳහා ඔවුන් ප්‍රකාශ කරන්නේ මෙමගින් අවිහිර වූ ඇති රුධිර නාල ක්‍රමක්‍රමයෙන් පිරිසුදු කරගත හැකි බවයි. එහෙනම් වීඩියෝ එක අවසාන වන තෙක් රැඳී සිටින්න ඔබ සැමට ආරාධනා කරනවා. මෙයින් පළමු පානය වන්නේ ත්‍රිත්ව බලය සහිත ඩෙටොක්ස් පානයයි. මේ සඳහා අපි ප්‍රධාන අමුද්‍රව්‍යයන් තුනක් වුවමනා වෙනවා. පළමු අමුද්‍රව්‍යය තමා සුදු ලූණු. සුදු ලූණු වල තියෙනවා ඇල්සින් මගින් කොලෙස්ටරෝල් ඔක්සිකරණය වීම වළක්වනවා. දෙවැනි අමුද්‍රව්‍යය තමයි ඉඟුරු. ඉඟුරු වල තියෙන ජින්ජරෝල් සංයෝගය රුධිර නාලිකා ඇතුලේ ඇතිවෙන දැවිල්ල සහ ඉදිමීම අඩු කරන්නට උපකාරී වෙනවා. ඒ වගේම තුන්වෙනි අමුද්‍රව්‍යය තමයි දෙහි හෝ ලෙමන්. මෙමගින් නාලිකා ඇතුලේ බැඳුණු මේද බිඳ දැමීම සිදු කරනවා. අපි දැන් බලමු මෙම විස්මිත පානය හදාගන්නේ කොහොමද කියලා. සුදු ලුණු බික් පහක් හයක් සහ ඉඟුරු කෑල්ලක් එකට අඹරා වතුර ලීටර් එකකට දමා විනාඩි පහත් හතත් අතර කාලයක් හොඳින් තම්බා ගන්නට ඕනේ. පසුව එය නිවෙන්නට හැර දෙහි හෝ ලෙමන් ගෙඩියක යුෂ එක් කර ශීතකරණයක තබා සෑම දිනකම උදෑසන හිස් බඩ මිලිලීටර් 50ක් බොන්නට ඕනේ. ඔබට හිස් බඩ බොන්නට අපහසු නම් උදෑසන ආහාර වේලකට පසුව බොන්නත් පුළුවන්. දිනකට එක්වරක් මෙය භාවිතා කරන්න ඕනේ. අපි දැන් බලමු දෙවන විස්මිත පානය උළුහල් පානය ගැන. වෛද්‍යවරුන් කරන පර්යේෂණ වලින් තහවුරු වෙලා තියෙනවා උළුහාල් කියන්නේ කොලෙස්ටරෝල් අඩු කරන්න වගේම රුධිරයේ සීනි මට්ටම පාලනය කරන්න විශිෂ්ට ලෙස දායක වෙන අමුද්‍රව්‍යයක් කියලා. උළුහාල් තේ හැඳි එකක් හෝ දෙකක් පමණ සාමාන්‍ය ජලය වීදුරුවකට රාත්‍රියේ දමා උදෑසන හිස් බඩින් මෙය පානය කළ හැකිය. ඔබට පුළුවන් නම් ඉතිරි උළුහාල් ඇට දවස පුරා පහසු වේලාවක හපලා ගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝව ප්‍රයෝජනවත් වූවා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔබේ වටිනා අදහස් ලොකු ශක්තියක් වගේම ඒ වගේම ෂෙයා කරන්නත් කියලා ආරාධනා කරනවා. එය තවත් කෙනෙකුට ලොකු පුණ්‍ය කර්මයක් කියලත් මතක් කරනවා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝවෙන් ඔබේ හිස සම්බන්ධව ප්‍රශ්න රැසකට විස්මිත හෙළෝසු රැගෙන ඒමට බලාපොරොත්තු වෙනවා. එමෙන්ම අපි මේ වීඩියෝවෙන් හමු වෙනතුරු ඔබට නිරෝගී ජීවිතයක් ලැබේවායි ප්‍රාර්ථනා කරනවා.